එකම අහසක් යට ඔයයි මමයි තැන් දෙකක ඉඳන් හුස්ම ගන්නවා. ඉස්සර මගේ හුස්මකින්වත් ඈත් වෙන්න බෑ කිව්ව ඔයා අද වෙනත් හුස්මක් අල්ලගෙන ඒ හුස්ම වෙනුවෙන් ජීවත් වෙනවා. මේක නොලැබීම වෙන්න ඇති. මේක උරුම දේ වෙන්න ඇති. කර්මය උරුම වෙනකොට හැම දෙයක්ම ටිකෙන් ටික ඈත් වෙනවා කියලා අහලා තිබුණට මං ඒක දැක්කේ ඔයාගෙන්. ඔයාට ලස්සන හීන තිබුණා. ලස්සන බලාපොරොත්තු තිබුණා. සමහර විට ඒ බලාපොරොත්තු එක්ක තාමත් ජීවත් වෙනවා ඇති. එහෙම නැත්නම් ඒ බලාපොරොත්තු ගොඩක් ඉෂ්ට කරගෙන ඇති. වෙන්න ඕන කොතැනක හරි ඒ අය සතුටින් ඉන්න එක විතරයි. ඔව්, ඔයත් හැමදාම ජීවිතේ සතුටින් ඉන්න ඕන. ඔයා මොනවා කිව්වත් ඔයා හොඳටම දන්නවා මං ඔයා වෙනුවෙන් මොන තරම් කැපකිරීම් කළාද, කොච්චර මහන්සි වුණාද කියලා. ඉතින් මැණික, අහිමි වීම් දරාගෙන ජීවිතේ ගොඩ යන්න ඕන. වැරදි දේවල් හදාගෙන ජීවිතේ ගොඩ යන්න ඕන. කොහොමත් අපි ආදරේ කරන අය අපිට ආදරේ කරන්න ඕනි කියලා, අපිට ලැබෙන්නම ඕනි කියලා නියමයක් නෑ. වෙන්න ඕන කොතැනක හරි ඒ අය සතුටින් ඉන්න එක විතරයි. ඔව්, ඔයත් හැමදාම ජීවිතේ සතුටින් ඉන්න ඕන. අමතක කරන්න බැරි ලස්සන මතක ගොඩයි. ඒ කාලේ හරි සුන්දරයි. ඔයයි මායි දැන් විරසකයි. වරදින්න එපා ඔයාට. තෙරුවන් සරණයි..